ඔයා ජීවිතේ කවදාද අතිශය තනිකමෙන් ඉන්න වෙලාවට මැරුණ කෙනෙක් හරි ඔයා ගාවට ආවොත් කමක් නැද්ද? 2026 නිකුත් වෙච්ච මලයාලම් චිත්‍රපටය සුකමනෝ සුකමන්. ඉතින් මේ කතාව ගෙතෙන්නේ තනිකඩව ජීවත් වෙන තරුණ කොල්ලෙක් වටා. ඉතින් මෙයාට අඩුම ගානේ යාළුවෙක්වත් නෑ. එයාට තියෙන්නේ එයාගේ ගෙදර විතරයි. ඉතින් මෙන්න මේ චිත්‍රපටයේදී මෙන්න මේ තනිකඩ සමාජයේ කොන් වෙච්ච තරුණයාට හරි අහඹු හමුවක් සිද්ධ වෙනවා. ඉතින් එන්නේ හමුව සාමාන්‍ය එකක් නෙමෙයි. ඉතින් ඒක දැනගන්න ඔයාට මේ චිත්‍රපටය බලන්නම වෙනවා. මං අර කලින් කිව්ව කතාව, මේ මැරිච්ච මිනිස්සුන්ගේ කතාව. ඒ කියන්නේ ඔයා නිකන් හිතන්න ඔයා තනියම ජීවත් වෙද්දී ඔයාට පවුලේ කෙනෙක් නෑ, යාළුවෙක් නෑ. හැබැයි ඔයාගේ වටේ ඉන්නවා මැරිච්ච මිනිස්සු ටිකක්. මේක හොරර් ෆිල්ම් එකක් නෙමෙයි. මේක ඩාර්ක් කොමඩි සහ ඉමෝෂනල් ඩ්‍රාමා ජෝනර් එකේ මික්ස් වෙච්ච හරි ලස්සන කතාවක්. මැතිව් තෝමස් සහ දේවිකා සංජය තමයි මේකේ ප්‍රධාන චරිත රඟපාන්නේ. මේකේ වටේ ඉන්න හැම නළුවෙක්ගේම මේ කතාව ඉතාමත් සාධාරණ කරලා තියෙනවා. අසාමාන්‍ය තේමාවක් වට යන ෆිල්ම් වලට කැමති ඔයාට මං අනිවාර්යයෙන් රෙකමන්ඩ් කරනවා මේක බලන්න කියලා. ඔයගොල්ලෝ මේක බැලුවා නම් පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න.